දැන් කියන්න දෙන්න ඕනේ. දැන් නිවිලා. හරි හරි ඉක්මනට ඔය. කණි යකෝ නෙමෙයි ඕක. පොඩ්ඩක් එහාට ගියා පොඩ්ඩක්. නිමිලා. නෑ නෑ ගිනි ගන්න ගිනි ගන්න. හරි දැන් සිතු මේ ළඟට. මං කියලා දෙන්න කරන්න බෑ. මේ පාට් 2. අපෝ කියලා යකෝ. මේ මන්තරේ කොටසක්ද? නිමුණා ප්‍රශ්න ටොං ගාලා ගියා. තව අරින්න තව අරින්න තව අරින්න. මොනවා කරත් කමක් නෑ. ඔක එළියට දාන්න නම් එපා ඈ. තියන්න අපේ අයගේ පැත්තට දාන්න එපා. වටේ ගහලා. වටේ මිනිස්සු විතර ඇති ගිනි ගන්නවා ඒක. ඔක එයාට කරමුද ඉක්මනට? වැරදුනා බං මන්තරේ. යකෝ මැජික් ඇස් එක විග්‍රහ කළානේ කෙල ගහලා. ඇයි මචං අර දුම මූගේ මේක ඇදිලා කටු. හොඳට අයින් කරමු හොඳට අයින් කරමු. අයින් කරන්නේ නෑ ඔය. මොකද නැත්තේ ඔය ගන්න නිහා ගිනි ගන්න. මූ මේ චුට්ට චුට්ට නේ කරන්නේ. මැජික් එක මුට තේරිලා නෑ හරියට. මුට මේ නිවන් නොකරන කොට මූ මේ කරන්නේ. පිබහම් පිබහම් පිබහම්. ඔය නිවන එක බං උඹ කරේ. නිවන මැජික් එක. ආ අද හරි එහෙනම් මං තමයි කිව්වේ මචං. ඒ වුණාට කමක් නෑ මේක වහලා අරන් යන් එළියට. පොඩ පොඩ අප බලන්න. අම්මා අඩෝ ඒක ආව දන්නේ නෑ බං. ආව ආව ආව. යකෝ මුයි කියලා කියන්නේ. ඒ මොනවාද වැරදි මන්තර කරන්නේ ඈ? යකෝ මොකද්ද ඔගේ මන්තරේ? මිස්ටේක් එක මචං මන්තරේ. හරියට මතුරපන්. නෑ අපි නිදාගෙන ඉන්න වයියට හරි දෙන්නම් මචං මේක පොඩ්ඩක්. පොඩ්ඩක් මේක පියන අරන් මචං. නෑ ගිහිල්ලා හොඳට දාපන් කියලා. එතන ගිහින් පියන අරන් කිව්වා නම් හරි. මේ ඕක දැන් මේ වයි ඇයි මචං මේ ඔකේ ස්කේලින් කරගෙන මචං ඔය කළු. ඒ දැන් අපි තව try එකක් දෙමු. දැන් එහෙම නෙමෙයි දින්නේ. දැන් ඇති නේ බං. මොකද්ද කරන්නේ ඒක? පියන අරපන් දැන් ෂේප් එකේ. එළියට පියන වහගෙන එළියට ගිහිල්ලා. නෑ දැන් ෂේප් එක පියන අරන්. නෑ නෑ බබා පියන වහලා ඔහොමම එළියට අරන් යන්න. ගිහිල්ලා හලමු.